මම ආවේ දැන් අයියලටත් මහන්සි හින්දා මේ රොක් සීසර් පේපර් කරලා මම දින්නොත් මට ඊළඟ වටේට යන්න දෙනවද කියලා අහන්න. රොක් එකෙන් ලොකු දෙයක් දෙන්න පුළුවන්. අයියේ මේ හරියන්නේ නැති පාටයි මේ දනු අයියා කැමති නෑ වගේ. ඔබ දෙන්නකෝ. ලේසියෙන් යන්න වෙන්නේ නෑ අද. ඔව් ඒක තමයි. හරි. Thank you අයියේ. මේ මං ගාව තියෙන කාඩ් බැක් එකක්. අකිලේ මේ ෂෆල් කරන්න පොඩ්ඩක් බලන්න වටපිට මේ හොඳට තියනවද කියලා. මේ දනු අයියේ පොඩ්ඩක් ෂෆල් කරන්න කාඩ් එක. නෑ වටපිට බලන්න. ආ මේ. මේක ඔයාට මේක පොඩ්ඩක් ෂෆල් කරන්න ඔක කැමති විදිහට මේක කරලා බලන්න ඔයාට පුළුවන් ද හදන්න ඕන නම් හදන්න ඕන දෙයක් කරන්න පුළුවන් ඔයාට. හදන්න නම් දැන් වෙලා යනවා. හා. දැන් මේ කියුබ් එක ඔයාට පේනවා. දැන් එක එක නම්බර්ස් මේක ගහලා තියෙනවා. දැන් ඇවිල්ලා තියෙන සම් එක මෙතන 3යි 2යි 5යි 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 10යි 10යි 6යි 16 නේ. ඒ වගේ ආපුහම කරන්න ඕනේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16 කියලා 16 වෙනි කාඩ් එක තමයි ගන්න ඕනේ. හරි. මම මේ ටික මෙතනින් තියනවා. අයියට කරන්න තියෙන්නේ අයියා යට තිබ්බ පැත්ත බලලා ඒකේ එකතුව ගන්න. අරගෙන ඒ කාඩ් ගන්න තියලා ඒ කාඩ් එක අයියාගේ ගාව තියාගන්න ඕන. හැදුවා. අහක බලා ගන්න. හරි. හරිද? ඒක මම තියාගන්න. ඔයාගේ කාඩ් එක ගත්තද? මං ගත්තා. හරි. ඒ කාඩ් එක තියාගන්න. අනික් කාඩ් ඔක්කොම මට දෙන්න. ඕකේ. හරි. ඔය කාඩ් එක උඩින් කියුබ් එකක් තියාගන්න. මට මේ හොයාගන්න පුළුවන් ඒ වගේ මං හොයාගත්තා ගලක්. බොරු. ශක්තිවත්ම එක්කෙනා. ඔව් කමක් නෑ. ශක්තිවත්ම එක්කෙනා හින්දා මං ඔයාට ගල දෙනවා. ආයේ මම හොයාගත්තා කතුර. මේක අපේ අම්මෙන් ඉල්ලගත්තා මං. අකිල අයියාට කරන්න තියෙන්නේ ඔය කියුබ් එක උඩින් අත තියාගෙන මුකුත් ඇතුළට යන්න දෙන්නවත් එළියට යන්න දෙන්න නැතුව මට ඕක බලා ගන්න දෙන්න නැතුව ඉන්න තමයි තියෙන්නේ. ආ ෂෝක්. මරු ඒ නිසා අනික් අය රොක් සීසර් පේපර් කරද්දී අයියාට ඕක තද කරලා තියන් ඉන්න තමයි තියෙන්නේ. හරි. මම යනවා ඉස්සරහට. හරි. මම දැන් කරන්න හදන්නේ ලෝකේ තියෙන භයානකම වැඩක්. මම ප්‍රෙඩික්ට් කරන්න හදන්නේ වෙන්න යන දේ ඔයාලට සම්පූර්ණ ෆ්‍රී චොයිස් එක දීලා. හරිද? මම දැන් මෙහෙමයි කරන්න හදන්නේ. සාමාන්‍ය රොක් සීසර් පේපර් ගේම් එකක් එකපාරක් දින්න කියලා ඒක විනර් වෙන්නේ නෑ. තුන් පාරක්වත් කරලා දෙපාරක්වත් දින්නොත් තමයි විනර් වෙන්නේ. මම දැන් මේක කරන්න හදනවා තුන් පාරක්. තුන් පාරෙන් එක පාරක් හරි වැරදුනොත් මං ගෙදරට. හරි මම දැන් ලියනවා ප්‍රෙඩික්ෂන් එකක්. හරි මම ප්‍රෙඩික්ෂන් එක කරලා ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මට වරද්දන්නත් හරි ගස්සන්නත්. අකිලයි මං ඔයාලට දෙන්නම් චාන්ස් එක. ඔයා කැමති දෙන්නෙක් කියන්නේ ඒ දෙන්න එයා දෙන්නගේ අයිටම්ස් එක ස්විච් කරගන්නවා. සංගීත අක්කයි ස්ටෙෆ්නි. හරි මාරු කරන්න. Thank you. තව එක චාන්ස් එකක් දෙනවා. අපි ඒක දෙමු දනුවට. මම කියනවා සංගීතටයි ස්ටෙෆනිටයි මාරු වෙන්න. ආයේ හිටපු තැනමනේ. හා. මේ තියෙන්නේ මගේ ප්‍රෙඩික්ෂන් එක. Stephanie beats Danu. Stephanie ගාව තියෙන පේපර් එක. ඔයා ඉල්ලන් දනු ගාව තියෙන රොක් එක. දනු ඉල්ලන් ස්ටෙෆනි බීට්ස් දනු. හරි දැන් මේකේ කරන්න තියෙන මම මේක දෙනවා වෙනස්ම කෙනෙක්ට. අපි ජනා අයියට අවස්ථාවක් දෙමු එක ස්විච් එකක් විතරක් කරන්න. හරි එක ස්විච් එකයි. ජනා අයියට විතරයි. හරි. මම ලියනවා ප්‍රෙඩික්ෂන් එක. හරි. මම මගේ ප්‍රෙඩික්ෂන් එක ලිව්වා. ඇයි කැමති දෙන්නෙක් ස්විච් කරන්න? දනු ස්ටෙෆනිට දෙන්න. දනු ස්ටෙෆනිට. ආපහු. ඈතම දෙන්නම මාරු කරා නේද? ඔව්. සංගීතා බීට්ස් දනු. හරි. බීට්ස් දනු. දැන් මම රොක් සීසර් පේපර්ස් තියෙන ජජස්ලා තුන් දෙනාටම එක ස්විච් එක ගානේ තමන් කැමති දෙයක් කරන්න දෙනවා. හරි. ඊට කලින් මම ප්‍රෙඩික්ෂන් එක ලියලා ඉන්නම්. හරි ප්‍රෙඩික්ෂන් එක කරලා ඉවරයි. ස්ටෙෆනි කැමති ස්විච් එකක්. කැමති දෙන්නෙක්. Sangeeta, switch with me, please. Sangeetha is like a Sangeetha, your chance. ආ one. හරි. දනු ෆයිනල් චාන්ස්. සංගීතෙන්. මේ තමයි මගේ ප්‍රෙඩික්ෂන් එක. Can I have four? මොකද මගේ ප්‍රෙඩික්ෂන් එක ඔය කොලේ උඩ තමයි ලියලා තියෙන්නේ. අම්මේ. Wait. Sangeeta. Sangeeta beats Stephanie, Danu beats Sangeeta, Stephanie meets Danu. Akila, what do we do with your card? පෙන්නන්න? මට පෙන්නත් කමක් නෑ. දැන් මට ඒක මුකුත් කරන්න බෑ. 9 Of spades. of spades. ඔයාලා ඔය හැම වෙලේම රොක් එක පාස් කර කර හිටියා නේද? ඔව්. අපි මේකට මෙහෙම කරමු. කැඩෙනවද? ඒක ඇතුලේ තියෙන එක කාඩ් එකක්. අකිල, දිගට බලන්න. Oh no. Are you serious? Ah. Really? Oh my goodness. Ah. Wow. Wow. I feel like all of us have been manipulated. ඒක නේ නෑ. Yeah. අපිව රැවට්ටුවා ඔයා. Because එයා තුන් දෙනෙක්ටම ගන්න කිව්වනේ. ඒ මාරු කරන්නම කිව්වනේ. ඒ ඔක්කොම මැනිපියුලේෂන්. ඇත්තට ඒක එක්සයිට්මන්ට් එකක් තිබ්බා ඔයා මේ රොක් එක කඩනකොට I got really excited, like it was so cool. I really ඔයා definitely හොඳ manipulator කෙනෙක්. <laughs> එන වෙලාවේ ඉඳන්ම ඔයා ඔඩියන්ස් එක අල්ලගන්න ක්‍රමවේද පාවිච්චි කරා. ඒ වගේම තමයි මං කොහොමදත් මැජික් වලට හරි ආස කෙනෙක්. ඉතින් මේ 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 අපේ මනසත් එක්ක ඔයා කරන සෙල්ලම ලස්සනටම කරා. අපි වෝට් එකට යනවද? ඔව්. Yes. යා. දනු මුලින්ම කියන්නේ. මම නම් කියන්නේ මේ අහිංසක මූණ තියාගෙන නරක වැඩ කරන්න මේ ළමයාට මම දෙනවා. Yes. <laughs> මාව රැවට්ටුවට මමත් දෙනවා. Yes. I will give you the third yes. Yes. All the best. Good job.